අපි හැමෝම කැමති හැමදාම තරුණව ඉතාමත් දියුණු මතකයකින් ජීවත් වෙන්න. ඒත් ඔබ දන්නවද අපේ නින්ද නිවැරදි විදිහට පාවිච්චි කරලා අපේ බුද්ධිය සහ මතක ශක්තිය පුදුමාකාර විදිහට වැඩි කරගන්න පුළුවන් කියලා. අද අපි කතා කරන්නේ සාමාන්‍ය නින්දක් ඉතාමත් ප්‍රබල මතක ශක්තියක් බවට පත් කරගන්නා රහස් ක්‍රම කිහිපයක් ගැනයි. මුලින්ම අපි නින්දේ රටාව නිවැරදි කරගන්න ඕනි. අපි නිදාගන්න කලින් බලන ජංගම දුරකථන හෝ රූපවාහිනී තිරවලින් නිකුත්වන ආලෝකය අපේ මොළයට වැරදි සංජා ලබා දෙනවා. මෙය පාලනය කරන්න නම් නිදාගන්න පැයකටවත් කලින් එවැනි උපකරණ වලින් ඈත් වෙන්න ඕනි. එහෙම නැත්නම් ඒ ආලෝකය පාලනය කරන විශේෂ ඇස් කණ්ණාඩි පාවිච්චි කරන්න පුළුවන්. මේ අපේ ශරීරයේ ස්වභාවික රිද්මය ආරක්ෂා කරන්න උදව් වෙනවා. දෙවනුව ශරීරයේ උෂ්ණත්වය පාලනය කිරීම ඉතාමත් වැදගත්. අප නිදාගන්නා පරිසරය තරමක් සිසිල්ව පවතිනවා නම් මොළයේ ඇති විෂ ද්‍රව්‍ය ඉවත් කරන ක්‍රියාවලිය තවත් වේගවත් වෙනවා. මෙය හරියට සෑම රාත්‍රියකම අපේ මොළය ඇතුළත සිද්ධ වෙන පිරිසිදු කිරීමේ මෙහෙයුමක් වගේ. ඒ වගේම අපි සිරුරට අවශ්‍ය විශේෂිත පෝෂක පදාර්ථ ලබා දීමෙනුත් හදගැස්මේ වෙනස් වීම් නවීන තාක්ෂණික උපකරණ හරහා නිරීක්ෂණය කිරීමෙනුත් අපේ නින්දේ ගුණාත්මක භාවය ඉහළ නංවන්න පුළුවන්. මේ සරල උපක්‍රම මගින් ඔබේ මොළයේ ක්‍රියාකාරත්වය වෙන කවරදාටත් වඩා වේගවත් වෙනවා. උදෑසන අවදි වන විට ඔබට දැනෙන මානසික පැහැදිලි බව සහ ඕනෑම දෙයක් ක්ෂණිකව මතක් කර ගැනීමේ හැකියාව ඔබේ ජීවිතය සාර්ථක කරගන්න ලොකු ශක්තියක් වේවි. මේ නිකම්ම විවේකයක් නෙවෙයි, ඔබේ ජීවිතය අලුත් කරන සැබෑ විද්‍යාවයි.